අපි අද ටිපි ටිප් රිවිව් එක තමයි කරන්න යන්නේ. ඊළඟ බලමු මොකද්ද රසම ටිපි ටිප් එක මොකේද වැඩිම හුලන් තියෙන්නේ කියලා. ඔන්න බණ්ඩ දැන් ගෙනාවා ඔක්කොම ටිපි ටිප් වලට ගෙනාවා. මේක ඇත්තට මම නම් මාරම කැමති කෑමක්. කොහොමත් හවසට ගෙදර ඔෆිස් ඉඳලා ගෙදර යද්දි ටිපි ටිප් එකක් දැක් කරන් යනවා තමයි. ෆිල්ම් එකක් බැලුවොත් අනේ ටිපි ටිප් එක කරනවා. මම විතරක් නෙමෙයි බලන ඔයගොල්ලොත් මම දන්නවා ඔක්කොම පෙරේත කියලා. මේ එතනත් ඉන්න ඔක්කොම පෙරේත තමයි ටිපි ටිප් වලට. දැන් මෙතන ටිපි ටිප් වර්ග 4ක් තියෙනවා. මම ඉස්සෙල්ලාම එකකින් පටන් ගන්නද? CBL රම්බා ටෙටෝස් තියෙන්නේ. මේකේ චීස් ෆ්ලේවර් එකක් තියෙනවා. අපි එකක් තියාගමු. ඊට පස්සේ ඔයගොල්ලෝ පොඩි කාන්ලාම දන්න කියන එකක් ඔයගොල්ලෝ හැම වෙලේම පොඩි කාන්ලාම දන ගන්න කාන්ලාම කාලා ඇති මේක උස්වත් අනියන් එක මේක අනියන් ෆ්ලේවර් එකක් තියෙනවා. ඒ වගේම තව CBL රම්බා එකෙත් මම අනියන් ෆ්ලේවර් එකක් අරන් තියෙනවා. ඊට පස්සේ උනන මම අර පොඩි කාඩ් එක වගේ එනවා හෙලිකොප්ටර් නම් මනම් හදන්න තියෙනවා. ඒවා එකක් තිබ්බා දැන් නම් ඒක නැද්ද කොහෙද? දැන් නෑ. මොකද අපි හැමදාම කනවනේ මේවා. ඊට පස්සේ මේක මිස්ටර් පොප් ක්ලාසික් එක තමයි මේ තියෙන්නේ. ඊට පස්සේ දැන් මේ ක්ලාසික් එකේ තියෙන අපි බර ප්‍රමාණය බලමු. මේකේ ග්‍රෑම් 12ක් තියෙනවා. ග්‍රෑම් 12ක් වෙනවා. ඊට පස්සේ රුපියල් 30ක තමයි ගාන. ඊට පස්සේ මේක ග්‍රෑම් 15ක් මේකත් රුපියල් 30ක් වෙනවා. මේක ග්‍රෑම් 15ක් තියෙනවා. ඊට පස්සේ උස්සත් එකේ 13ක් හෝ අඩු වැඩි වෙනවා. ඒකේ ග්‍රෑම් 30ක් තමයි මේ මිල රුපියල් 30ක් තමයි තියෙන්නේ. ඊට පස්සේ ටෙටෝස් එක ටිකක් බරටත් තියෙනවා. ඒකේ එක ග්‍රෑම් 20ක් තියෙනවා. ග්‍රෑම් 20ක් රුපියල් 40ක් වෙනවා එක. ඒ අර ගානට හරියන විදිහට ග්‍රෑම් ප්‍රමාණය තියෙනවා. දැන්ටමත් ඔයගොල්ලෝ තීරණය කරලා ඇති ඔයගොල්ලෝ ආසක මොකද්ද රසයක මොකද්ද අරගෙන රසයි මේ බණ්ඩා වෙන එකක් රසයි කියයිද දන්නේ නැහැ. ඔකට දෙනවා කියලා එහෙම හිතනවත් දන්නෙත් නැහැ. මේ කමන්නේ ඔයගොල්ලන් රසය ඒවම මටත් රසය තියලා හිතනවා. මොකද මේ අපිත් පොඩ්ඩක් ඉඳලා කාපු බීපු දේවල් තියෙන්නේ. අපි එන යම් බලන්න කොහොමද වැඩියෙන් හුලන් තියෙන්නේ මොකේද වැඩියෙන්ම ටිපි ටිප් තියෙන්නේ මොකටද කියලා බලන්න. මම මේ කඩලා දාගන්නද? කොණ්ඩෙත් අවුලු නැති බහුලම් පාරට. රම්බා එකක් තියෙනවා නේ බයි බෑ කඩද්දි පුපුරයි දන්නෙත් නැහැ. මං අර කඩු පැකට් එක මේ බෑග් එකට දානවා. ඔයගොල්ලෝ ඉතින් ඔය ට්‍රැවල් කරද්දි හැමතැනම දාන්න එපා. මොකද කියන්නේ කුණු තැන තැන දාන්න එපා. කුණු නිසි තැන දාන්න කියලා තමයි කියන්නේ. නැත්නම් කුණු දාන්න එපා කියලා දැන් මේ කියන්නේ. මොකද නැත්නම් මේ කුණු ප්‍රශ්නේ මේ දවස්වල ලොකු ප්‍රශ්නයක්නේ. ඒකයි ඔයගොල්ලොත් කුණු අරගෙන ඒවා නිසි තැනට දාන්න. දැන් තියෙනවා ලස්සනයි ඔයගොල්ලන්ට දැක්කම පේනවා. මෙතනින් ගොඩක් තියෙන්නේ මොනවාද බර තිබ්බේ මොකේද කියලා දැන් ඔයගොල්ලෝ දන්නවා. පාටවල් ටිකත් ඇත්තට මාර ලස්සනයි. දැන් මේකයි දැන් ඔයගොල්ලෝ දැක්කනේ ජාති ටික මේ තුන සේම් ප්‍රයිස් ගියේ ඔක්කොම රුපියල් 30ක වගේ ප්‍රමාණයක් උනේ. අපි ඒ තුන පොඩ්ඩක් පැත්තට කරගමු. මේකේ තමයි හැබැයි පොඩ්ඩක් මේ දෙක එක වගේ ග්‍රෑම් ප්‍රමාණයක් තමයි තිබ්බේ. මේක තමයි ටිකක් වැඩිපුර තිබ්බේ. හැබැයි ඒක නම් චුට්ටක් බැලුමට පොඩ්ඩක් වගේ පේනවා. මිස්ටර් පොප් එකේ නම් ටිකක් ප්‍රමාණය ලොකුයි. ඔයගොල්ලන්ට පේනවනේ මොකද සේම් ප්‍රයිස් ටිකක් වැඩිපුර තියෙන්නේ මිස්ටර් පොප් එකේ. ග්‍රෑම් ගානට මේක ටෙටෝස් එක මේක අර රුපියල් 40ක් වුණා. ඒතකොට ග්‍රෑම් 20ක් තිබ්බා. මේක චුට්ටක් ඒ ප්‍රමාණෙත් එහෙමයි. හරි මෙහෙම මම ආයිත් මේ තුනම එක ළඟට ගන්නම්. මේ අර චීස් ෆ්ලේවර්ස් තිබ්බ ටෙටෝස් එක මේක ඇත්තටම අර පොඩි චීස් ෆ්ලේවර් එකක් දැනෙනවා. මම නම් මේ කියනෝනේ මේ හොඳ කරස් ගාලා හැපිලා යනවා. කියන්නේ ලොකු අයටත් පොඩ්ඩක් හොඳයි මේකනේ. අර අපි වගේ පොඩි අයට නෙමෙයි. මොන හරි දෙයක් බොඩ්ඩි
ඒ වගේ දෙයකට හරි මේ පාවිච්චි කරන ගමන් මේක නම් ගන්න පුළුවන් දෙයක්. අපි වගේ පොඩියට වඩා ලොකුවට හොඳයි. දැන් ඉතින් මේ අපි ඉස්සරහට කතා වෙච්ච උස්වත් එකේ අනියන් එකේ ටිපි ටිප් එක තමයි මේ තියෙන්නේ. මම ඒකෙනුත් කාලා බලන්න. මේ අර ලුණු රස ඒ දේවල් ඔක්කොම බැලන්ස් එක යනවා. පොඩි අර කරස් ගතියක් මේකෙත් තියෙනවා. අපි යන් අනිත් එක මොකද අනිත් එකත් අනියන් එකක් තියෙන හින්දා පොඩ්ඩක් මම මේක මෙතනින් තියාගන්නම් ආයිත්. මේ දින අර CBL එකේ අනියන් එක දැක්කම පේනවා මේ රම්බා එක. මේ දෙක බැලු බැලමට මේකේ පොඩ්ඩක් කලයක පොඩ්ඩක් වෙනස්, පොඩ්ඩක් හાર્ඩ් ගතියක් දැනෙනවා පොඩ්ඩක්. මේකේ පොඩ්ඩක් අර ලුණු ගතිය වැඩි වගේ ගතියක් තියෙනවා. මේක CM price එක නේ බයි. මේ ග්‍රෑම් ගන්න පොඩ්ඩක් වැඩි. බැලු බැලමට නිකන් අඩුවෙන් වගේ තිබ්බට මේක ටිකක් අර උස්වත් එකේ පොඩ්ඩක් ඉක්මනට කට ඇතුලේ පොඩ්ඩක් අර දිය වෙලා යන පොඩි ස්මූත් ගතියක් මේකේ තියෙනවා. මේකේ අර අපිට හුරු පුරුදු අනියන් ෆ්ලේවර් එක ඒ දේවල් තියෙනවා මේ ටිපි ටිප් එකේ. මම මේ දෙකක් තිබ්බා. දැන් මිස්ටර් පොප් එකට යනවා. මිස්ටර් පොප් එකේ සාමාන්‍යයෙන් අපි මේ දාගත්ත පොඩි කප් එක පිරෙන්න වගේ තියෙනවා මිස්ටර් පොප් එකේත්. අපි කාලා බලමු එහෙනම්. කාපු ගම්ම කට ඇතුලේ දිය වෙලා යනවා. මේක ඇත්තටම මේ හපන්නවත් වෙලාවක් දෙන්නේ නැහැ මේගොල්ලෝ. මේක මම හිතන්නේ මේ අර පොඩි ළමයින්ට වගේ නම් ගොඩක් හොඳයි. මොකද නැත්තම් කටේ හිර කර ගන්නවා ඒ වගේ දේවල් වෙනවානේ. දැන් මම කැමති දෙයට නෙමෙයි වෙන්නේ නැති ඔයගොල්ලෝ කැමති. ඔයගොල්ලෝ බලන්න ඔයගොල්ලන්ට කොහොමද කරස් ගතිය දෝනේ නැත්තම් ස්මූත් විතර කටේ දිය වෙලා යන්න දෝනේ නැත්තම් කොහොමද අනියන් ෆ්ලේවර් එක කොහොමද ඕනේ අනියන් ෆ්ලේවර් එක ගොඩක් අර සෝල්ටි ගතිය වැඩි වෙන්න ඕනේද නැද්ද පොඩි ස්වීට්නස් එකක් තියෙන්න ඕනේද ඒක ඔයගොල්ලන්ගේ කැමැත්තක්. ඔයගොල්ලෝ අනිත් දවසේ කඩෙන් ගද්දි මං කිව්වා මතක් කරලා බලන්න. ඊට පස්සේ ඕගොල්ලන්ට මට දැනෙච්ච නැති රසවල් මොනාරි විස්තර ඕගොල්ලන්ටත් යුනික් දෙයක් දැනෙනවනම් කමෙන්ට් කරන්න. ඒතකොට කමෙන්ට් බලන එන කට්ටියටත් මේ දේවල් දැනගන්න පුළුවන්. එහෙනම් අපේ channel එක subscribe කරන්න අනිවාර්යයෙන්ම bell icon එක click කරන්න. ඕගොල්ලන්ට ඉස්සරහටත් මේ වගේ review, ඒ වගේම restaurant වල review හැමදේම අපි අරන් එනවා. ඊට වඩා ගොඩාක් රසවත් දේවල් ඉස්සරහට එනවා.